සුබ දවසක් ඔයාලා හැමෝටම ටෙරාක්ලික් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ කතා කරන්න යන්නේ ඔයාලා ගොඩක් දෙනෙක් ලැප්ටොප් සහ කම්පියුටර්ස් යූස් කරනවා. ඉතින් මෙන්න මේ ඩිවයිස් යූස් කරද්දී ඔයාලා දන්නවා ගොඩක් වෙලාවට ඔයාලා Windows 10 වගේම 11 යූස් කරනවා. ඉතින් මෙන්න මේ Windows 10 හරි 11 හරි යූස් කරද්දී ඔයාලා Windows එක ඇක්ටිව් කරේ නැත්නම් ගොඩක් වෙලාවට මෙන්න මේ ස්ටාර්ට් එකේ පෙන්නන ඔයාගේ ප්‍රොෆයිල් මාක් එක තියෙන්නේ. මෙන්න මෙතන තියෙන ප්‍රොෆයිල් පිච් එක දාන්න බෑ. එහෙම නැත්නම් ඔයාලට ඩෙස්ක්ටොප් එකේ තියෙන වෝල්පේපර්ස් මාරු කරන්න බෑ. නැත්නම් මෙන්න මේ ස්ටාර්ට් බාර් එක මෙන්න මේ සයිඩ් එකට ගියොත් එහෙම ඒ පැත්තේ තියෙන අනිත් පැත්තට දාගන්න බෑ. ඒතර Windows වල තියෙන සමහර ෆීචර්ස් Windows එක ඇක්ටිව් කරේ නැත්නම් ඔයාලට යූස් කරන්න බෑ. ඉතින් අද වීඩියෝ කතා කරන්න යන්නේ ඔයාලට ජෙනුයින් විදියට ගොඩක් අඩු මුදලට Windows කීයක් අරන් ඔයාලගේ Windows 10 හරි 11 හරි ඇක්ටිව් කරගෙන Windows එකේ access කරන්න බැරි features කොහොමද access කරන්න කියලා තමයි අද වීඩියෝ කතා කරන්න යන්නේ. ඉතින් ගොඩක් අය crack කරලා ඒ වගේම වෙන වෙන methods වලින් මේ Windows ඇක්ටිව් කරන. ඉතින් එහෙම ඇක්ටිව් කරන එක ඔයාලගේ data වලට සහ ඔයාලගේ PC එකට තියෙන safety එක ගොඩක් අඩු. ඉතින් මම අද කතා කරන්න යන්නේ මෙන්න මේ keyspan.com කියන website එක ගැන. ඉතින් මෙන්න මේ keyspan.com කියන website එක ඔයාලට Christmas වලට sale එකක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට Windows keys වගේ office package අඩු මුදලට buy කරන්න පුළුවන්. ඉතින් Windows 11 Pro key එක $14ක් වගේ මුදලට ගන්න පුළුවන්. ඒ වගේම Windows 10 key එක $13කට $9කට වගේ ගොඩක් අඩු මුදලට buy කරන්න පුළුවන්. ඉතින් මං මේකේ අදාළ links description එකේ දාලා තියෙනවා. ඉතින් මම දැන් මුලින්ම කියලා දෙන්න ඔයාලට කොහොමද Windows 10 Home key එක buy කරන්න කියලා. ඉතින් ඒ කියන්නේ ඔයාලගේ Windows PC එකේ තියෙන ගහලා තියෙන Windows එක 10 Pro නම් 10 Pro key එකක් තමයි buy කරන්න ඕනේ. ඉතින් 10 Home එකක් නම් 10 Home කියන එක තමයි ඔයාලා buy කරන්න ඕනේ. ඉතින් මම මුලින්ම කියලා දෙන්න ඔයාලා 10 Pro key එක ගන්න. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට 10 Pro කියලා තියෙනවා key එක. ඊට මෙතන buy now කියන බටන් එක ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට buy now ක්ලික් කරලා ඔයාලට පුළුවන් add card බටන් එක ක්ලික් කරගන්න. ඊළඟට මෙතන පුළුවන් view card බටන් එක ක්ලික් කරගන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ Windows 10 Pro key එක $19.32ක් වෙනවා. ඉතින් මෙන්න මේ Windows keys වලට ඔයාලට පුළුවන් SA52 කියන කෝඩ් එක යූස් කරන්න. ඉතින් මෙතන apply discount බටන් එක ක්ලික් කරලා SA52 ඉතින් මෙන්න මේ විදිහට SA52 කියන කෝඩ් එක යූස් කරලා පුළුවන්. මෙතන apply discount බටන් එක ක්ලික් කරලා මේ විදිහට 152ක ඩිස්කවුන්ට් එකක් ගන්න. එතකොට ඔයාලට බලන්න $9.2.7ක මුදලට මෙන්න මේ key එක ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන proceed to checkout බටන් එක ක්ලික් කරගන්න. ඉතින් අදාළ Windows එක ඔයාලා මේකට buy කරගන්න ඕනේ. Windows 10 Home තියෙනවා Home එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට page එකක්. ඊට පස්සේ ඔයාලගේ email address එක ඔයාලා හරියට type කරලා දාන්න. email address තමයි ඔයාලා buy කරන key එක එන්නේ. ඊට පස්සේ මෙතන ඔයාලගේ name එකයි last name එක ඒ ටික fill කරගන්න ඕනේ. මම මෙන්න මේ ටික fill කරලා මෙතන update බටන් එක ක්ලික් කරගන්නවා. මෙතන country එකත් ඔයාලා ශ්‍රී ලංකා දාගන්න. මම මේ විදිහට email එක ඒ details ටික fill කරගෙන මෙතන place order බටන් එක ක්ලික් කරගන්නවා. ඉතින් මේ විදිහට place order බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් PayPal හරහා payment එක කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ Visa card එකක් හරි Master card එකක් හරි තියෙන ඒ හරහා payment එක කරගන්න පුළුවන්. නැත්නම් pay with crypto කියන ඔයාලා ගාව Binance හරි ඒ වගේ crypto wallet එකක් තියෙනවා. crypto wallet එක කරා payment එක කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේකට payment එක කරන කිසිම දෙයකට බය වෙන්න ඔයාලා card එකක් add කරන. ඉතින් මේක 100%ක් trust website එක නිසා ඔයාලට පුළුවන් ලේසියෙන්ම මෙන්න මේකට payment එක කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට Windows 10 key එක buy කරාට පස්සේ ඔයාලගේ email එකට තමයි key එක එන්නේ. ඉතින් මම ඊළඟට පෙන්නන්නම් ඔයාලට කොහොමද Windows 11 Pro key එක buy කරගන්න කියලා. ඉතින් Windows 11 Pro එක buy කරන්න ඔයාලා මෙන්න මේ website එන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ඔයාලා හොයාගන්න Windows 11 Pro කියන. ඉතින් මේ තියෙන Windows 11 Pro එක. ඊට පස්සේ මෙතන buy now යන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන add to cart බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන view card බටන් එක ක්ලික් කරගන්න. ඊළඟට මෙන්න මේකටත් අර discount code එක ඔයාලට apply කරන්න පුළුවන් SA52 කියන එක. මේ විදිහට discount code එක apply discount බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් discount code එක apply කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් 14.4කට මෙන්න මේක buy කරන්න. ඉතින් මේකත් අර විදිහට proceed to checkout බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් කලින් විදිහටම අර details ටික මෙතන fill කරගන්න. ඊට පස්සේ මෙතන place order බටන් එක ක්ලික් කරලා ලේසියම මෙන්න මේ Windows 11 Pro එකත් buy කරගන්න පුළුවන්. ඊළඟට Windows 10 Home තියෙන අයටත් ඔයාලට පුළුවන් මෙතන Windows 10 Home එක හොයාගන්න. ඉතින් මේකෙන් $9කට ගන්න පුළුවන් Windows 10 Home එක. ඉතින් ඔයාලට මේක lifetime use කරන්න පුළුවන්. ඉතින් මෙතන add card බටන් එක ක්ලික් කරලා view cart එකට යන්න.
ඒකට අතර කලින් කිව් විදිහට SA52 කියන කෝඩ් එක ගහගන්න. ඊළඟට apply discount button එක ක්ලික් කරගන්න. ඊළඟට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට $9.06කට මෙන්න මේ Windows 10 Home key එකත් buy කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙන්න මෙතනින් අදාළ Windows එක ඔයාලා buy කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් පහළට ඇත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තියෙනවා ඔෆිස් පැකේජ් එක. ඉතින් ඔයාලගේ ඔෆිස් එක අදාළ පැකේජ් එක මෙතනින් buy කරගන්න. ඉතින් ඔෆිස් පැකේජ් එකත් මෙන්න මේ site එක හරහා buy කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් ඔෆිස් 2016 Pro එක buy කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ 2019 keys ටික තමයි තියෙන. ඒක 21 තියෙනවා. ඊළඟ 2016 Pro එක තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් Pro එක ගොඩක් අඩු මුදලට තියෙනවා. ඉතින් මෙතනින් පුළුවන් buy now යන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් add to cart button එක ක්ලික් කරන්න අර කලින් විදියට. ඊට පස්සේ මෙතන view cart එකට යන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනට අර මං කිව්ව discount code එක SA52 නෙවෙයි මෙතන SA62 කියන කෝඩ් එක ගහම මෙතන apply discount button එක ක්ලික් කරගන්න. එතකොට ඔයාලට බලන්න $20කට මෙන්න මේ Office 2016 Pro key එක ගන්න පුළුවන්. ඉතින් Office package එකත් active කරලා use කරන්න හොඳයි. එතකොට ඔයාලා Word file වල තියෙන ආරක්ෂාවට ගොඩක් වෙන මොකද සමහර Word file එකම read කරන්න බැරි අවස්ථා වෙනවා අර crack කරලා use කරද්දි. ඊළඟට මම කියලා දෙන්න Office 2019 buy කරන විදිහ. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් අදාළ key එක තෝරගන්න. ඊළඟට buy button එක click කරගන්න. ඊළඟට මෙතන add to cart button එක click කරගන්න පුළුවන්. ඊළඟට මෙතන view cart එකට යන්න. ඊළඟට මෙතන apply discount button එක click කරලා SA62 කියන කෝඩ් එක ගහන්න. ඊළඟට මෙතන apply discount button එකට ගිහිල්ලා ඔයාලා ලේසියෙන්ම මෙන්න මේ key එකත් අඩු මුදලට buy කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට buy කරන key එක ඔයාලගේ email එකට තමයි එන්නේ. ඉතින් email එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට පුළුවන් මුලින්ම settings වලට යන්න Windows එක active කරගන්න. ඊට පස්සේ මෙතන system එකට යන්න. ඊළඟට මේ යටටම ගියාට පස්සේ දෙන activation කියලා. ඉතින් ඒක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන change product key කියලා තියෙනවා. එන්න එතන ක්ලික් කරලා ඔයාලට ඊමේල් එක ගැන කී එක ගහලා ඔයාලට පුළුවන් මේක ලේසියෙන්ම Windows එක ඇක්ටිව් කරගන්න. ඒ වගේ මෙතනින් ඔයාලට Windows ඔයාලගේ තියෙන version එකත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන මගේ තියෙන්නේ 2021 plus එක. ඉතින් මෙතන change product key කියන බටන් එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඔයාලට හම්බෙන Office package එක key එක use කරලා Office එකත් activate කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට Windows එක genuine සහ Office package එක genuine key එකක් buy කරලා active කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ වගේ නොදන්න යාට බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම මේ වීඩියෝ බලන්න ටෙරක්ලික් YouTube channel එක මතකතුව subscribe කරන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් ඉක්මනින් මම හැමෝටම සුබ දවසක්.